අයිබෝවන් මුලින්ම කියන්න ඕන ඕඩියෝ එකක් එක්ක එන පළවෙනි වීඩියෝ එක තමයි මේක. වීඩියෝ එකට යන්න කලින් ඔයාලට පුංචි දෙයක් කියන්න ඕන. පුළුවන් නම් පොඩි සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා කමෙන්ට් එකක් දාලා අපිත් එක්කම රැඳී සිටින්න. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. අයිබෝවන් අද අපි කතා කරන්න යන්නේ මේ සෝලර් චාර්ජ් කන්ට්‍රෝලර්. එහෙම නැත්නම් මේක නම් PWM ජාතියේ කන්ට්‍රෝලර් එක. මේක ගත්තම මෙතන තමයි මේන් ඩිස්ප්ලේ එක. එතකොට වයර් වලට කනෙක්ෂන් යොදන්න මෙතන ටර්මිනල් ටිකක් තියෙනවා. මේ පළවෙනි එක තමයි සෝලර් පැනල් එකෙන් එන ධන වයර් එක. මේ ඍණ එක. ඊට පස්සේ මෙතන ටර්මිනල් දෙක තියෙනවා. බැටරිය බෑකප් බැටරියේ ධන එකයි ඍණ එකයි. දැන් අපි කන්ට්‍රෝලර් එකක් ගත්තම ඉස්සෙල්ලම සෝලර් එකට ගහන්නේ නැහැ සාමාන්‍යයෙන්. ඉස්සෙල්ලම ගහන්නේ මේ බැටරි කනෙක්ෂන් එක දාන. එතකොට මේ යුනිට් එකෙන් බැටරි වෝල්ටේජ් එක අඳුරගෙන ඒකට අදාළ සෙටින්ස් ඔටෝ හදා ගන්නවා. ඊට පස්සේ මෙතන තියෙන්නේ අපිට ඕන නම් 12 වෝල්ට් LED පටියක් වගේ දානවා නම් මෙතනට දාන්න පුළුවන්. එතකොට මේක ස්විච් එක වෙන්නේ මෙන්න මෙතන මේ ස්විච් එක. දැන් ඔයගොල්ලන්ට පේනවා මේක ඔබද්දි මෙතන මේ බල්බ් එකක් තියෙන එක නිවෙනවා. එතකොට මෙතන දාන 12 වෝල්ට් පටියේ ස්විච් එක විදියට අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මේක ගත්තම මේක තමයි මෙනු බටන් එක. මේක තමයි අප් එක, අප් කී එක. මේක ඩවුන් කී එක. එතකොට අපිට මෙතන තියෙනවා USB පෝට් දෙක. අපිට ෆෝන් එක charge කරගන්න ඒ වගේ වැඩවලට යොදාන්න පුළුවන්. හරි දැන් අපි බලමු ඉස්සෙල්ලා මේකේ මෙනු අපිට ඕන විදියට settings හදාගන්න විදිය. මේ තියෙන මෙනු බටන් එක. මම කිව්වා මේ තියෙන්නේ මේ ඩිස්ප්ලේ එක. සෝලර් එකෙන් කරන්ට් එක ගෙනනට මෙතන සෝලර් පැනල් එකෙන් මේ ඊතලේ පෙන්නනවා. බැටරිය බහලා නම් මෙතන කට්ට වලින් බැටරිය අඩු වෙලා පේනවා. ඊට පස්සේ දැන් මෙනු බටන් එක සැරයක් ලැබුවා. මෙතන තියෙන්නේ ෆ්ලෝට් වෝල්ටේජ් එක කියන්නේ ඔන්න බලමු ආයි ෆ්ලෝට් වෝල්ටේජ් එක සෝලර් එකෙන් එන වෝල්ටේජ් අපිට මෙතින් අපිට කැමති ගානකට අඩු කරලා දෙන්න පුළුවන්. සාමාන්‍ය ඩිෆෝල්ට් එක එන්නේ 12 වෝල්ට් බැටරියකට නම් 14.4. දැන් අපිට මේක බැටරිය තත්ත්වය අනුව මේක වෙනස් කරගන්න ඕන නම් මෙනු බටන් එක බුවා. ආයි තප්පර 5ක් මෙනු බටන් එක ඔබන් ඉන්න. මේක නිවිපත් වෙනවා. මේක අපිට ඕන වගේ අඩු කරන්න පුළුවන්, වැඩි කරන්න පුළුවන්. ඊට පස්සේ මේකේ තියෙන අනිත් ෆන්ක්ෂන් එක බලමු. මේක තියෙන්නේ discharge reconnect. අපි ඒක බලන්න කලින් ඊට පස්සේ තියෙන එක බලමු. ඊට පස්සේ තියෙන්නේ discharge stop කියන එක. ඒ කියන්නේ අපි කියමු දැන් සාමාන්‍යයෙන් මෙතන මේක බලපාන්නේ මෙතන අවුට්පුට් එක ගනිද්දි අපි දැන් මෙතන 10.7 තියෙන්නේ. අපි කියන බැටරිය වෝල්ටේජ් එක 10.7ට වැඩිය අඩු නම් මෙතනට ගහලා තියෙන LED පටියට යන කරන්ට් එක කැපීම තමයි තේන් සිදු කරන්නේ. කියන්නේ 10.7ට වැඩිය වෝල්ටේජ් බැටරිය වෝල්ටේජ් අඩු වුණොත් මේක ඕෆ් වෙනවා. අපි ඒක අපිට ඕන විදිහට අඩු කරන්න පුළුවන්. කලින් විදියමයි මෙනු බටන් එකෙන් ගත්තා. මෙනු බටන් එක තප්පර 5ක් ඔබන් හිටියා. නිවිපත් වෙනවා. මේක වැඩි කරන්න පුළුවන්. මේකෙන් අඩු කරන්න පුළුවන්. ඩිෆෝල්ට් එන්නේ 10.7. අපේ බැටරි තත්ත්වය අනුව කැමති නම් අඩු කරන්න පුළුවන්. ඊට පස්සේ බලමු ඉස්සෙල්ලා මගේ අර ලී එක. දැන් මෙතන තියෙන්නේ 12.6. ඒකත් අර විදියට මේක ෆ්ලෝට් වෝල්ටේජ් එක මෙන්න මේක බලමු. මේක තියෙන්නේ discharge reconnect කියන්නේ 10.7 ඉස්සෙල්ලා අපි බලපේ ඕෆ් වුණා නම් ආයි 12.6කට ආවට පස්සේ ආයි මේකෙන් බැටරියෙන් මේ ටර්මිනල් වලට කරන්ට් එක යන්න මේ වෝල්ටේජ් හදන්න පුළුවන්. ඒකත් අර වගේම අඩු වැඩි කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි කලින් 10.7 දී නිවෙච්ච බල්බ් එක සෝලර් එකෙන් සෝලර් යුනිට් එකෙන් බැටරිය charge එක 12.6ක් ආවොත් ඊට පස්සේ මෙන්න මේ පෝට් එකට ගහපු මේ ටර්මිනල් දෙකට ගහපු LED පටිය පත් වෙන්න ගන්නවා. ඊට පස්සේ මේක තියෙන්නේ ටයිමර් එකක් වගේ. අපිටත් ඒක හදාගන්න පුළුවන්. ඒ කියන්නේ සෝලර් එකෙන් පැය 24ම කරන්ට් එක එන්න දැනට දාලා තියෙන්නේ. අපිට ඒක ටයිමර් එකක් විදියට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ තියෙන මෙතන එනවා බැටරි ಜಾති තුනකට
අපිට ඕනනම් ලිතියම් අයන් ඒ විදියට අපිට කැමති විදියට හදාන්න පුළුවන්. බැටරි ටයිප් 3ක් තියෙනවා. ඒකත් හරි විදියට වෙනස් කරන්න පුළුවන්. සාමාන්‍ය බයික් බැටරි වලට වගේ B1 කියන එක තමයි වෙන්නේ. මේ ටික තමයි ඉතින් මූලිකව ඔයාලට දැනගන්න තියෙන්නේ. මම හිතන්නේ තවත් වීඩියෝකින් හමු වෙමු.